පාර්ලිමේන්තුවේ 225ටම කියපු නාමල් රාජපක්ෂගේ වෙඩින් එක ගැනයි දැන් අපි කියන්න යන්නේ. හොඳයි. විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාගේ වැඩිමහල් පුත් නාමල් රාජපක්ෂ සිය විවාහ උත්සවයේ ආරාධනා පත්‍ර බෙදීම මේ වෙද්දී ආරම්භ කරලා තියෙනවා. කොහොම හරි ඔහුගේ විවාහ උත්සවය ලබන 17වැනිදා ශැංග්‍රිලා හෝටලයේදී පැවැත්වීමට නියමිත බවයි වාර්තා වෙන්නේ. කෙසේ වුවද 17වැනිදා ශැංග්‍රිලා හෝටලයේ උත්සවයට පෙර 12වැනිදා හා 14වැනිදා ඔහුගේ විවාහය වෙනුවෙන් උත්සව දෙකක් පැවැත්වෙන බවත් පැවසෙනවා. කොහොම හරි එම උත්සව පාර්ලිමේන්තු හා පළාත් සභා මැති ඇමතිවරුන් හා ඔහුගේ මිතුරන් වෙනුවෙන් වීරකැටිය මැදබුළුණ නිවසේදී පවත්වන බවද වාර්තා වන අතරම කොහොම හරි නාමල් පසුගිය සතියේ පාර්ලිමේන්තු ගොස් තිබුණේද විවාහ ආරාධනා පත්‍ර තොගයක්ද රැගෙනයි. කොහොම හරි මන්ත්‍රීවරුන් 225ටම ඔහු සියේ විවාහයට ආරාධනා කර තිබීමද විශේෂත්වයක් වෙනවා. ඊවගේම නාමල්ගේ මිතුරු හා ඔහුගේ දිස්ත්‍රික්කයේ මන්ත්‍රීවරයෙකු වන ඩී.වී. චානක නාමල් වෙනුවෙන් පාර්ලිමේන්තුවේ කනිෂ්ඨ මන්ත්‍රීවරුන්ට ආරාධනා පත්‍ර බෙදා ඇති බවද වාර්තා වෙන අතරම කෙසේ වුවද පාර්ලිමේන්තු ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරුන්ට ආරාධනා පත්‍ර බෙදා ඇත්තේ නාමල් විසින්ම සිය දෑතිනුයි. ඊවගේම විවාහය ප්‍රමාද කළේ මනමාලිට එෆ්.සී.ඇයි.ඩී. යන්න වෙතැයි යන බිය නිසා බව නාමල් සිය ආරාධනාව ප්‍රසන්න සංසුන්ගට දීමට ගිය අවස්ථාවේදී ප්‍රසන්න විවාහය ප්‍රමාදය වීමට හේතුව විමසූ විට කියා සිටි බවද පැවසෙනවා. හොඳයි ඉතින් හැමෝටම පාර්ලිමේන්තුවේ 225ම එකට ඉන්න මගුලක් දකින්න හම්බ වෙන එක ගැන ඔයාලගේ අදහසත් කමෙන්ට් එකක් දාගෙනම යන්න. ඒ වගේම මේ වගේ දේවල් දැනගන්න අපේ channel එක subscribe කරන්න මතක කරන්නත් එපා. ස්තුතියි.